Hello everyone, welcome back to Wow Girl Online Shopping. ඔන්න ඔයාලා අද එකතු වෙන්නේ ගෙදර ඉඳන්ම online shopping කරන්න. ඉතින් අපිට ගිය සතියේ වීඩියෝ එක ගේන්න බැරි වුණානේ. ඔන්න ඒකටත් හරියන්න මේ සතියේ අයිටම්ස් ගොඩාරියක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාලා ඉල්ලපු අයිටම් ගොඩාරියක් අරන් ඇවිත් තියෙනවා. ඉතින් මේක ටිකක් දිග වීඩියෝ එකක් වෙයි. කමක් නෑ. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මොකද ප්‍රයිස් එක අඩුවෙන්, ක්වොලිටි එක වැඩියෙන් ඇඳුම් ලස්සන ලස්සන ඇඳුම් ගොඩාරියක් ගෙනත් තියෙනවා. ඒ හින්දා වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් අද අලුත් අයිටම්ස් මොනවාද කියලා බලන්න කලින් මම මතක් කරන්නම් ඔයාලට කොහොමද අපෙන් ඕඩර් එකක් ප්ලේස් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එක මුලින් ඉඳන් අගටම, ඒ කියන්නේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඒ බලලා ඔයාලට ඕනේ අයිටම්ස් ටික එකපාර අපි මේ දාන WhatsApp number එකට දාන්න. ඒත් එක්කම ඔයාලා දැන් අයිටම්ස් ටික එව්වට පස්සේ අනිවාර්යෙන් අන්තිම මැසේජ් එක විදිහට ඔයාලගේ ඩීටේල්ස් ටික එවන්න. අපිට ඕනේ ඔයාගේ නම, ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර්ස් දෙකක් එක්ක ළඟම නගරය. අන්න එහෙම එවලා තියෙන අයගේ චැට්ස් ටික අපි ඉක්මනින්ම ඕපන් කරලා ඉක්මනින්ම ඕඩර් එක ප්ලේස් කරලා යවනවා. ඉතින් ඔයාලට අපෙන් ඕඩර්ස් දවස් දෙකක් හෝ තුනක් ඇතුළත අනිවාර්යෙන් ගෙන්න ගන්න පුළුවන්. අපි මේ කියන විදිහට ඕඩර් එක හරියටම ප්ලේස් කරොත්. ඉතින් කලිනුත් අපිට ගොඩාරියක්, විශේෂයෙන්ම ගිය සතියේ ගොඩ අයගේ මැසේජ් අපි තව වෙනතුරුත් බලලා නැහැ. මොකද ඔයාලා මේ වීඩියෝ එක බලලා ආවට ඒ වීඩියෝ එකේ තියෙන ටිකම ආය ආය අහනවා. ඉතින් එහෙම වුණාම අපිට ලොකු කාලයක් නැහැනේ වැඩ කරගන්න. ඉතින් ඒ හින්දා අපි ඩීටේල්ස් ටික එවලා හරි පිළිවෙලට අපිට ඕඩර්ස් ටික ප්ලේස් කරපු කස්ටමර්ස් ලගේ ඕඩර් තමයි ගිය සතියේ පුරාවටම යවුවේ. ඉතින් මං හිතනවා ඔන්න මේ සතියේ වීඩියෝ එක, ඒ කියන්නේ මේ වීඩියෝ එක හරියට බලලා ඔයාලා හරියට ඕඩර් එක ප්ලේස් කරයි කියලා. ඉතින් ඔයාගේම හරි මැසේජ් එකක් අපි තාම බලලා නැත්තම් ඔයාලට ඒ අයිටම් එක තාමත් ඕනේ නම් අපිට මැසේජ් එකක් දාගෙන යන්න, එක මැසේජ් එකක් දාගෙන යන්න අපි ටක් ගාලා එතකොට බලලා ඕඩර් එක ප්ලේස් කරන්න. ඉතින් රිප්ලයි කරේ නැහැ කියලා අපිත් එක්ක තරහ වෙන්න එපා. ඉතින් ඔයාලා හරියට ඕඩර් එක ප්ලේස් කරා නම් අපි මේ වෙද්දිත් ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරලා තියෙන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඕනි අයිටම්ස් ටිකත් එක්ක ඩීටේල්ස් ටික එවලා තියන්න. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ ඔයාලට ලස්සන ලස්සන ඇඳුම් තියෙනවා ජාති 15ක් විතර. ඉතින් ඩිසයින්ස් තියෙනවා ඊටත් වැඩිය. ඒ හින්දා අනිවාර්යයෙන්ම වීඩියෝ එක වෙනකම් බලන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අපි යමු අද මොනවාද ඔයාලට අලුතෙන් ආපු ඇඳුම් කියලා බලන්න. ඉතින් ඉස්සෙල්ලාම අපි පෙන්නන්නේ අපි ළඟ ඔයාලට හැමදාම ගන්න පුළුවන් ඇඳුම් ටික. ඒ ටික පෙන්නලා වීඩියෝ එකේ අන්තිමට තමයි ඔන්න ලස්සන ලස්සන ඇඳුම් පෙන්නන්නේ. මුල්ම අයිටම් එක විදිහට ඔයාලට අපි පෙන්නන්නේ අපෙන් ඔයාලට ගන්න පුළුවන් බජට් ටී-ෂර්ට් පැක් එක. ඉතින් ඔයාලා දන්නවත් වගේ අපි ළඟ දැන් බජට් ටී-ෂර්ට් පැක් එක සයිස් 4කින් එනවා. චූටි බබෙක්ගේ ඉඳලා 2XL lady කෙනෙක් වෙනකම්ම අඳින්න පුළුවන් සයිසස් තියෙනවා. මං ඔයාලට පිළිවෙලින් පෙන්නගෙන යන්නම් මේ ගමන්ම. මොකද එතකොට පුළුවන් නේ අම්මට ඕඩර් එක දාද්දි දුවටත් ඕඩර් එක දාන්න. ඒ හින්දා පොඩි අයගේ සයිස් එකත් එක්ක මං පෙන්නගෙන යන්නම් ඩිසයින්ස් ටිකත් එක්ක. මේ තියෙන්නේ අපි ළඟ තියෙන පොඩිම සයිස් එකේ ටී-ෂර්ට් පැක් එක, මීඩියම් සයිස් ටී-ෂර්ට් පැක් එක. මේ විදිහට තමයි එන්නේ. මම සයිස් චාට් එකක් ඔයාලට ඉස්සෙල්ලාම දාන්නම්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලගේ සයිස් එක බලලා ඕඩර් එක ප්ලේස් කරගන්න. ඔන්න මේ වගේ ඩිසයින්ස් තමයි මේ පැක් එකට එන්නේ. ඩිසයින්ස් හතරක් එනවා. මේ පැක් එක වෙන්නේ 1900. මැටීරියල් එක 100%ක්ම ෆුල් කොටන් මැටීරියල් එක. මේ වගේ තමයි ඔන්න ටී-ෂර්ට් එක එන්නේ. ඉතින් කලින් පාර අපේ වීඩියෝ එක බලලා කිව්වා ටී-ෂර්ට් එකක් දිග ඇරලා පෙන්නන්න කියලා. ඉතින් ගත්තු අය නම් දන්නවා මේ ටී-ෂර්ට් කොච්චර ක්වොලිටිද කියලා. මේ හතර පැක් එක වෙන්නේ රුපියල් 1900යි. මේ වගේ තමයි එන්නේ. ඊළඟට අපි ළඟ තියෙන දෙවෙනි සයිස් එක, ලාජ් සයිස් එකේ ටී-ෂර්ට් පැක් එක තමයි මම පෙන්නන්නේ. ඉතින් මෙන්න මේ වගේ ලස්සන ඩිසයින්ස් එනවා ඒ පැක් එකට. මේකත් සාමාන්‍යයෙන් බස්ට් එක 32 වගේ කෙනෙක්ට අඳින්න පුළුවන්. සාමාන්‍යයෙන් වැඩි හිටි කෙනෙක්ට අඳින්න බැහැ. මොකද අත් එහෙම චූටිනේ. මේ ඔක්කොම මීඩියම් සයිස් එක, ලාජ් සයිස් එක හරියන්නේ සාමාන්‍ය පොඩි වයස් වල ඉන්න අයට. මං ඒකෙත් එක ඩිසයින් එකක් ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි ලාජ් ටී-ෂර්ට් එක එන්නේ. සාමාන්‍යයෙන් ගොඩාක් කෙට්ටු කෙනෙක්ට නම් අඳින්න පුළුවන්. මේකෙත් මැටීරියල් එක සිංගල් ජර්සි කොටන් මැටීරියල් එක. ඉතින් සයිස් චාට් එක බලලා ඔයාලට ඕනේ සයිස් එකෙන් ඕඩර් එකක් ප්ලේස් කරගන්න. ඊළඟට මේ තියෙන්නේ අපි ළඟ තියෙන තුන්වෙනි සයිස් එක, XL size T-shirt pack එක. මෙන්න මේ වගේ ලස්සන ඩිසයින්ස් හතරක් එනවා මේ පාර ඔයාලට. එකිනෙකට වෙනස් ලස්සන කලර්ස් හතරකින් තමයි මේ හැම පැක් එකක්ම එන්නේ. ඔයාලට පේනවත් ඇති කොච්චර ලස්සන කලර්ස්ද මේ තියෙන්නේ කියලා. ඉතින් මේ ස්ටිකර් එක වොෂ් කරාම යන්නේ නැහැ. ලාජ් සයිස් ටී-ෂර්ට් පැක් එකේ ප්‍රයිස් එක කියන්න බැරි වුණා. ඒක රුපියල් 2000ක් වෙනවා හතරේ පැක් එක. මේ තියෙන XL size T-shirt pack එක මේක රුපියල් 2100ක් වෙනවා. ඉතින් ඔයාලට පේනවත් ඇති ස්ටිකර් එක කොච්චර ක්වොලිටිද කියලා. මේ තියෙන XL size T-shirt එක. ඔයාලට සයිස් එක බලා ගන්න පුළුවන්. මේක ටිකක් මහත කෙනෙක්ටත් අඳින්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ටී-ෂර්ට් එක එන්නේ. කලර්ස් හතරකින් ඩිසයින්ස් හතරකින් තමයි අනිවාර්යෙන් ඔයාලගේ අතට ටී-ෂර්ට් පැක් එක හම්බ වෙන්නේ. ඉතින් ඒ ගැන බය වෙන්න ඕනේ නෑ. අපි කලර්ස් සිලෙක්ට් කරන්න දෙන්නේ නැහැනේ ඔයාලට. ඒ හින්දා අපි ලස්සන කලර්ස් හතරක් දාලා ඔන්න එවනවා. හැබැයි එක කලර් එකක් ඔයාලට කැමති විදිහට සිලෙක්ට් කරන්න පුළුවන්. ඊළඟට පෙන්නන්නේ අපි ළඟ තියෙන ලොකුම සයිස් ටී-ෂර්ට් පැක් එක. ඉතින් ඔයාලට මම ආයෙත් මතක් කරනවා සයිස් චාට් එක හරියට බලලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න. මේ විදිහට තමයි ඒ පැක් එක එන්නේ. ඉතින් මේ විදිහට තමයි ඩබල් XL pack එක එන්නේ. ඔයාලට පේන්නත් තියෙනවා ප්ලේන් කලර් ටී-ෂර්ට් එකක් අනිවාර්යෙන් මේකට හම්බ වෙනවා. මේ වගේ එම්බ්‍රොයිඩරි චූඩි ඩිසයින් එකක් ගියපු. ඉතුරු ටී-ෂර්ට් තුන ඔයාලට ස්ටිකර් ප්‍රින්ට්ස් වලින් තමයි හම්බ වෙන්නේ මේ වගේ. මේ විදිහට. මං ඔයාලට දැන් එක ටී-ෂර්ට් එකක් පෙන්නන්නම් මොන වගේද කියලා. ඉතින් මේ විදිහට තමයි ඩබල් XL T-shirt එකක් තියෙන්නේ. මේ තියෙන්නේ ප්ලේන් කලර් ටී-ෂර්ට් එක. හැම පැක් එකේම ප්ලේන් කලර් ටී-ෂර්ට් එකක් එනවා. වයිට් කලර් එකකින් නෙමෙයි වෙන වෙන කලර්ස් වලින් එනවා. මේ විදිහට තමයි තියෙන්නේ. මේ තියෙන්නේ ස්ටිකර් ප්‍රින්ට් කරපු ටී-ෂර්ට් එක. ඔයාලට පේනවත් ඉතින් මේක ලොකු ටී-ෂර්ට් එකක්. සාමාන්‍යයෙන් චබි කෙනෙක්ටවත් මේක අඳින්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ටී-ෂර්ට් පැක් එක එන්නේ. ඩබල් XL T-shirt pack එකක් වෙනවා රුපියල් 2200ක්. මැටීරියල් එක සිංගල් ජර්සි කොටන් මැටීරියල් එක. ඉතින් ඔයාලට මේ ටී-ෂර්ට් එක බබාලව ඉස්කෝලේ ගිහින් දාන අරන් එන්න, එතකොට ෂොපින් කරන්න යන ඒ වගේ පහසු විදිහට මහලා තියෙන පහසු මැටීරියල් වලින්. ඒ හින්දා ඔන්න ඉක්මනින්ම ඕඩර් එකක් ප්ලේස් කරගන්න. ඉතින් මේ තියෙන ඔන්න වව් ගර්ල් එකෙන් කොච්චර ස්ටොක් කරත් මදි වෙන, කොච්චර මැහුවත් මදි වෙන අඟල් 21ක් උස ෂෝට් පැක් එක ඔන්න ඔයාලට තෝරගන්න ෂෝට් පැක් තුනක්ම තියෙනවා මේ පාර ඇවිල්ලා. ඉක්මනින්ම ඔයාලා කැමති ෂෝට් පැක් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. ඉතින් ඔයාලට ඩිසයින්ස් ටිකත් පැහැදිලිව පේනවා ඇති. මේ විදිහට තමයි මේ පැක් එක තියෙන්නේ. ඊළඟට මේ තියෙන දෙවෙනි පැක් එක. ඉතින් කැමති පැක් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. මැටීරියල් සිංගල් ජර්සි කොටන් මැටීරියල් එකෙන් කරලා තියෙන්නේ. මේ තියෙන තුන්වෙනි පැක් එක. ඉතින් ඔයාලට මම එක ෂෝට් එකක් දිග ඇන පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ අඟල් 21 ෂෝට් එක. මේක සාමාන්‍යයෙන් ඉන 42ක් 44ක් වෙනකන් ඇදෙනවා. ඒ වුණාට අපි රෙකමන්ඩ් කරන්නේ මේ ෂෝට් එක ඉන 38ට වෙනකන් විතරක් අඳින්න කියලා. ඉතින් මේ මැටීරියල් එක සිංගල් ජර්සි. මේක ටිකක් ස්ට්‍රෙච් වෙන මැටීරියල් එකක්. හරිම පහසුවෙන් ඇඳගෙන ඉන්න පුළුවන් මේ විදිහට ලොකු ෂෝට් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට මේ අඟල් 21 ෂෝට් පැක් එක රුපියල් 2100කට ගන්න පුළුවන්. ඔයාලට ලස්සන ෂෝට් පහක් හම්බ වෙනවා එක පැක් එකකට. ඔයාලට තියෙන අද මං පෙන්නුවා පැක්ස් තුනෙන් කැමති පැක් එකක් ඉක්මනින්ම ස්ක්‍රීන්ෂොට් අරගෙන අපිට WhatsApp message එකක් දාන්න විතරයි. ඉතින් කැමති අයට පුළුවන් ඕඩර් එකක් ප්ලේස් කරගන්න. අපි අඟල් 21 ෂෝට් හැමදාම පෙන්නද්දී කීප දෙනෙක් අපිට කියනවා උස වැඩි ටිකක් කොට ෂෝට් එකක් කරන්න කියලා. ඔන්න ඔයාලට අඟල් 17 හමාරක් උස ෂෝට් පැක් දෙකක්ම කරලා තියෙනවා. ඉතින් මේකෙත් ඔයාලා කැමති ෂෝට් පැක් එකක් ඉක්මනින්ම ස්ක්‍රීන්ෂොට් අරගන්න. අඟල් 17 හමාරක් කියන්නේ ටිකක් දනිසෙනුත් උඩ. ඉතින් කොටට අඳින්න කැමති අයට පුළුවන් මේ ෂෝට් පැක් එක ඕඩර් කරගන්න රුපියල් 1950යි වෙන්නේ. ෂෝට් පහක් හම්බ වෙනවා ලස්සන කලර්ස් වලින්. ඉතින් ඔයාලට කැමති පැක් එකක් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. මේ වගේ තමයි ෂෝට් එක එන්නේ. උස 17 හමාරයි. ඉන 36, 34, 36 වෙනකන් විතරයි මේක අඳින්න පුළුවන්. මේ විදිහට තමයි ෂෝට් එක තියෙන්නේ. ටිකක් පළල් කකුල් තමයි තියෙන්නේ, ඔයාලට පේනවත් ඇති. මේ විදිහට. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් දැන් කොට ෂෝට් එකත් අපෙන් ගන්න. ඉතින් චූටි බබෙක් ඉපදිච්ච දවස් ඉඳන් ටිකක් ලොකු වෙනකම් අපි ළඟ ෂෝට්ස් තියෙනවා. සාමාන්‍යයෙන් ටීනේජර් කෙනෙක් වෙනකම් අඳින්න පුළුවන් ෂෝට් තියෙනවා. ඉතින් කැමති අයට පුළුවන් ඔන්න අපි චූටි බබාලට දාපු ඇඳුම් වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් මාස දෙකේ ඉඳලම ගෑනු ළමයින්ට පිරිමි ළමයින්ට දෙගොල්ලන්ටම අඳවන්න පුළුවන් ෂෝට් අපි ළඟ තියෙනවා. හරිම පොඩි මුදලකට. ඉතින් ඒ වීඩියෝ එකත් බලලා ඔන්න එකපාර ඕඩර් එක දාගන්න පුළුවන්. එන්නේ ඔයාලා තවත් ආස අයිටම් එකක් නයිට් ඩ්‍රෙස්. ඒකෙත් ඔන්න ඩිසයින්ස් දෙකක් තියෙනවා. ඔයාලා දන්නවනේ. ලස්සන කලර්ස් තියෙනවා. ඉතින් කැමති අයට පුළුවන් ඔයාලා නයිට් ඩ්‍රෙස් ඕඩර් කරගන්න. තුනක්ම වෙන්නේ රුපියල් 2100යි ඕනෙම ඩිසයින් එකකින්. මං ඩිසයින්ස් ටික පෙන්නගෙන යන්නම්. ඉතින් අපේ ඕනේ වෙලාවක නයිට් ඩ්‍රෙස් ඔයාලට ගන්න පුළුවන්. වීඩියෝ එකක් නොදැම්මත් ඕනේ වෙලාවක නයිට් ඩ්‍රෙස් අපි ළඟ තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මැසේජ් එකක් දාන්න. අපි එතකොට අවైలබල් ඩිසයින්ස් ටික එවනවා. ඉස්සෙල්ලාම මෙන්න මේ. හීනි පටි ඩිසයින් එකෙන් මම පෙන්නගෙන යන්නම්. මේ වගේ ලොකු නයිට් ඩ්‍රෙස් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් කැමති ඒවා ස්ක්‍රීන්ෂොට් ගන්න. මේ වගේ උස තියෙනවා 40ක්. මේ නයිට් ඩ්‍රෙස් ෆ්‍රී සයිස් එකක් විදියට එන්නේ, සයිස් එන්නේ නැහැ. ඩබල් XL වෙනකම් අඳින්න පුළුවන්. මේ වගේ ලස්සන ඩිසයින්ස් තියෙන්නේ. මැටීරියල් එක DTY material එක, හරිම සොෆ්ට් සනීප මැටීරියල් එකක්. උස තියෙනවා 40. මේක කොටන් නයිට් ඩ්‍රෙස් එකක් නෙමෙයි. ඉතින් මේ තියෙන්නේ ස්කිනි පටි ඩිසයින් එකෙන් ඔයාලට මේ පාර තියෙන නයිට් ඩ්‍රෙස්. ඊළඟට මං ඔයාලට පෙන්නන්නම් ආම් කට් ඩිසයින් එක. මේ ඩිසයින් එක තියෙනවා. මේ ඩිසයින් එක. ඉතින් කැමති ඩිසයින්ස් ඔයාලා ස්ක්‍රීන්ෂොට් ගන්න, ඩිසයින් කවලමේ ගන්න පුළුවන්. අපෙන් නයිට් ඩ්‍රෙස් හෝල්සේල් ගන්න පිරිසකුත් ඉන්නවා. ඉතින් හෝල්සේල් ගන්නත් පුළුවන්. එතකොට ප්‍රයිස් එක මීට වැඩිය අඩුයි. ඔයාලට එක නයිට් ඩ්‍රෙස් එකක් වුණත් ගන්න පුළුවන්. හැබැයි එතකොට නම් අපි දෙන්නේ ටිකක් ප්‍රයිස් එක වැඩියෙන්. තුනක් ගද්දි තමයි අපි මේ ඔෆර් එකට දෙන්නේ. ඉතින් ඔයා ටිකක් චබී කෙනෙක් නම්, ටිකක් මහත කෙනෙක් නම් මේ නයිට් ඩ්‍රෙස් එක ඔයාලට හොඳටම හොඳයි. මොකද මැටීරියල් එක ස්ට්‍රෙච් වෙනවනේ. මේ වගේ හොඳට ස්ට්‍රෙච් වෙන මැටීරියල් එකක්. ඉතින් එහෙමයි කියලා ඔයාලා මේක වොෂින් මැෂින් දැම්මට මේක ඇදෙන්නේ කොට වෙන්නේ නැහැ. ඉතින් ඒකත් කියන්න ඕනේ. මොකද මැටීරියල් එක ස්ට්‍රෙච් හින්දා සමහර විට අඳින්න අඳින්න මේක ඇදෙනවා කියලා එහෙම වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ගොඩ කල් මේ නයිට් ඩ්‍රෙස් එක අඳින්න පුළුවන්. ඉතින් ඔන්න සනීපෙට නිදි ගන්න ඕන නම් නයිට් ඩ්‍රෙස් තුනක් ගන්න පුළුවන් රුපියල් 2100කට. CY pants අලුතෙන් ලස්සන කලර්ස් ඇවිත් තියෙනවා. මේ පෙන්නන්නේ කලර්ස් ටිකක් විතරයි. මෙන්න මේ එක පැක් එකක් විතරයි පෙන්නන්නේ. තව කලර්ස් තියෙනවා. ඉතින් අපි මේ තුනක්ම දෙන්නේ ඔයාලට රුපියල් 1900කට. ඉතින් ඔයාලට CY pants ඕන නම් අපිට මැසේජ් එකක් දාන්න. අපි එතකොට available colours එවනවා. ඔයාලට කැමති කලර්ස් තුනක් සිලෙක්ට් කරන්න පුළුවන්. මේ විදිහට තමයි එන්නේ. මසරාටි මැටීරියල් එක. මේක ලොං පෑන්ට් එකක්. මේ විදිහට ලොකු කකුල් තියෙන පෑන්ට් එකක්. හෝල්සේල් ගන්නත් පුළුවන්. ඉතින් මේකේ ඉන 40 42 වෙනකන් ඇදෙනවා. ඒ වුණාට ඉන 38 වෙනකන් කෙනෙක්ට විතරයි අපි මේක රෙකමන්ඩ් කරන්නේ. හොඳ හිප් එකක් තියෙනවා ලොකු. ෆිට් එකටම අඳින්න බැහැනේ. ඒ හින්දා ඉන 38 වෙනකන් කෙනෙක් නම් මේක ඕඩර් එකක් දාගන්න පුළුවන්. උස තියෙනවා 37ක්. ඉතින් කැමති අයට පුළුවන් ඔන්න මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට අපේ අයිටම්ස් එක්ක අන්ඩර්වෙයාර්සුත් ගන්න පුළුවන්. එතකොට අපේ ලේඩීස් වල ලේසියෙන් හැමදේම එකම තැනකින් ගන්න පුළුවන් නේ. මෙන්න මේ පැන්ටි එක තියෙනවා සයිස් තුනකින්, large, XL, double XL size තුනෙන් තියෙනවා. එතකොට අපි ළඟ කප් බ්‍රා තියෙනවා සාමාන්‍යයෙන් 34 ඉඳලා 44 වෙනකම්ම තියෙනවා. ලස්සන කලර්ස් තුනකින් පැක් අපි හදලා තියෙන්නේ. ඔයාලට පේනවත් ඇති. රුපියල් 1800යි වෙන්නේ. මේවා ඔක්කොම ඉම්පෝටඩ් අයිටම්ස්. මේ වගේ ලස්සන බ්‍රා තුනක් ඔයාලට හම්බ වෙනවා රුපියල් 1800ට. ඉතින් මේ ක්වොලිටි බලා ගන්න. මේ වගේ හයි ක්වොලිටි කප් බ්‍රා තුනක් තමයි ඔයාලට රුපියල් 1800කට හම්බ වෙන්නේ. කලර්ස් තුනකින් පැක් එකේ එන්නේ. ඔයාලා නෝමලි අඳින සයිස් එක කියන්න අපි එතකොට ඒ අනුව සයිස් එක එවනවා. මේ විදිහේ ඩිසයින්ස් කවලමේ එවන්නේ. ඩිසයින්ස් තුනක් හරි දෙකක් හරි අනිවාර්යෙන් එවනවා කලර්ස් තුනකින්. ඊළඟට අපෙන් ඔයාලට ගන්න පුළුවන් ලේඩීස් බොක්ස් පැන්ටි එක. ඒකත් XL double XL size වලින් තමයි එන්නේ. කොටන් ස්පැන්ඩෙක්ස් දෙකම මික්ස් මැටීරියල් එකක් මේක. ඉතින් අපෙන් ගොඩාක් දෙනෙක් මේව ඕඩර් කරගත්තා. මේ වෙද්දි කිසිම කම්ප්ලේන් එකක් ආවේ නැහැ. අපේ මේ අයිටම්ස් වලට හැමෝම බෙස්ට් ක්වොලිටි කියලා තමයි කිව්වේ. ඉතින් මේ වගේ තමයි මේ තියෙන ඩබල් XL size එක. මේ තියෙන අපි හදපු එක පැක් එකක්. ලස්සන කලර්ස් හතරකින් තියෙන්නේ. ඔයාලට පේනවත් ඇති. කලර්ස් ගොඩාක් තියෙනවා. මේ වගේ කලර්ස් හතරකින් තමයි එවන්නේ. කලර් සිලෙක්ට් කරන්න බැහැ. තියෙන XL size box panty pack එක. ඉතින් ඒකේ ලස්සන කලර්ස් හතරකින් තමයි පැක් එක හදලා තියෙන්නේ. ඉතින් මේවා කොටන් මැටීරියල් ඔයාලට පේනවත් ඇති. කොටන් ස්පැන්ඩෙක්ස් මික්ස් එක. මේ තියෙන XL size box panty එක. ඉතින් මේකේ හතර පැක් එක වෙන්නේ 1200යි. කප් බ්‍රා තුනක් වෙන්නේ ඕනෙම සයිස් එකකින් 1800යි. එතකොට පැන්ටි පැක් එක ඕනෙම සයිස් එකකින් වෙන්නේ රුපියල් 656. ඉතින් ඔයාලට පුළුවන් ඕඩර් එකක් දාගන්න. ඔයාලට අපේ ක්ලෝතින් අයිටම්ස් එක ගෙදරට ඕනි කරන පිලෝස් එහෙමත් ගන්න පුළුවන්. ඉතින් අපි එක වීඩියෝ එකක් දැම්මේ. හැබැයි ගොඩ ඕඩර්ස් අපිට මේ පිලෝස් වලට ඇවිල්ලා තියෙනවා. ඉතින් මං හිතුවා අද වීඩියෝ එකෙත් ඔයාලට පොඩ්ඩක් පෙන්නන්න. විශේෂම දේ තමයි අතරමැදියන්ගෙන් තොරව ඔයාලට මේවා ෂොප්ස් වලට හෝල්සේල් වුණත් ගන්න පුළුවන්. මේ තියෙන ස්මෝල් සයිස් පිලෝ එක. ඉතින් මේක තොග වෙන්නේ රුපියල් 600යි. ඔයාලා කෑල්ලක් දෙකක් වගේ ගන්නවා නම් වෙන්නේ රුපියල් 700යි. මේවා ලක්සරි ෆයිබර් පිලෝස්. ඔයාලට වොෂ් කරන්න වොෂින් මැෂින් දාලා වොෂ් කරන්න පුළුවන් පිලෝස් මේවා. ඊළඟට මේ තියෙන අපි ළඟ තියෙන ලොකුම සයිස් එක. ලොකුම සයිස් එකේ පිලෝ එක. මේක ඔයාලා හෝල්සේල් ගන්නවා නම් වෙන්නේ රුපියල් 700යි. රිටේල් ගන්නවා නම් වෙන්නේ, ඒ කියන්නේ එකක් දෙකක් ගන්නවා නම් වෙන්නේ 800යි. ඔයාලා කොට්ට 6ක් විතර ගන්නවා නම් අපි හෝල්සේල් ප්‍රයිස් තමයි දාලා දෙන්නේ. සයිස් කවලමේ ගන්න පුළුවන්. මේ වගේ හොඳ ක්වොලිටි පිලෝ එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් මේ අයිටම්ස් එක ඔයාලට මේවත් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි මහත ඔයාලා වෙනුවෙන්ම කරපු අපේ චබි ෆුල් කිට් එක. මේක හෝම් වෙයාර් එකක් විදිහට වුණත් ඔයාලට අඳින්න පුළුවන්. නැත්නම් නයිට් ඩ්‍රෙස් එකක් විදිහට වුණත් අඳින්න පුළුවන්. ඉතින් මං ඔයාලට ඩිසයින්ස් ටික ඉස්සෙල්ලාම පෙන්නගෙන යන්නම්. ෆිට් ඔන් ෆොටෝස් ඔයාලට වීඩියෝ එකේ අතරතුර පේනවා ඇති. ඉතින් ඔයාලා මේ එක ෆුල් කිට් එකක් ගන්නවා නම් වෙන්නේ 1600යි. එකට වැඩියෙන් ගන්නවා නම් 1500යි. ඔයාලට හෝල්සේල් වුණත් මේ ෆුල් කිට් එක අපෙන් ගන්න පුළුවන්. 100%ක්ම කොටන් මැටීරියල් එකකින් තමයි කරලා තියෙන්නේ. සිංගල් ජර්සි කොටන් මැටීරියල් එකකින්. ඉතින් තව පුංචිම පුංචි ස්ටොක් එකක් තමයි තියෙන්නේ. ඉක්මන් කරලා ඕඩර් එක ප්ලේස් කරගන්න ඒ හින්දා. ඉතින් කැමති ඩිසයින් ස්ක්‍රීන්ෂොට්ස් ගන්න. මං ඔයාලට එකක් මොන වගේද කියලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට මේ කිට් එකට හම්බ වෙන්නේ මෙන්න මේ වගේ ලොකුම ලොකු ෂෝට් එකක්. මේක සාමාන්‍යයෙන් අඟල් 23ක් 24ක් විතර උසයි. මේ වගේ ෂෝට් එකත් එක්ක මෙන්න මේ වගේ ආම් කට් ස්කින් එකක් හම්බ වෙනවා. මේක 3XL 4XL වෙනකන් අඳින්න පුළුවන්. මේ විදිහේ ලොකු ස්කින් එකක් ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් මේ ෆුල් කිට් එකට කැමති අයට පුළුවන් ඔන්න කැමති ඩිසයින් සිලෙක්ට් කරලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න. බතික් කලෙක්ෂන් එකම අපි ගෙනත් තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම බලමු අපේ සුපුරුදු බතික් ටී-ෂර්ට් එක. අපේ ෂොප් එකේ තිබ්බේ නෑ ටික කාලයක්. ඔන්න දැන් ලස්සන ඩිසයින්ස් වලින් ආපහු ඇවිත් තියෙනවා. ඉතින් ඔයාලා දන්නවත් ඇති අපි එකම සයිස් එකෙන් තුනක් තමයි ඔයාලට දෙන්නේ කලර්ස් තුනකින්. 3XL වෙනකන් අපි ළඟ සයිස් තියෙනවා. XL, double XL, 3XL. මං සයිස් චාට් එක දාන්නම්. ඔයාලා බලලා ඕඩර් එක ප්ලේස් කරගන්න. සිංගල් ජර්සි කොටන් මැටීරියල් එකකින් කරලා තියෙන මේ තියෙන XL size T-shirt එක. ඉතින් හරිම ලස්සන ඩිසයින්ස් තුනකින්, ඒ කියන්නේ එකිනෙකට වෙනස් කලර්ස් තුනකින් තමයි අනිවාර්යෙන් ඔයාලට බතික් ටී-ෂර්ට් පැක් එක අපි දෙන්නේ. ඕනෙම සයිස් එකේ පැක් එකක් 2100යි වෙන්නේ. ඉතින් ඔයාලට තියෙන සයිස් චාට් එක බලලා ඔයාලගේ සයිස් එකට හරියනම ටී-ෂර්ට් පැක් එක ඕඩර් කරගන්න. ඕනෙම ඩිසයින් එකක් 2100යි වෙන්නේ. එකිනෙකට වෙනස් කලර්ස් තුනකින් එන්නේ. කලර්ස් සිලෙක්ට් කරන්න බැහැ. ලස්සනම ලස්සන බතික් බ්ලවුස් එකක් ඔයාලට ඩමියෙත් පේනවා ඇති ලස්සන බ්ලවුස් එකක් ඇඳලා ඉන්නවා. ඉතින් විශේෂම දේ තමයි ඔන්න 5XL අයටත් අපි ළඟ සයිස් තියෙනවා. මේ තියෙන XL size blouse එක. එක බ්ලවුස් එකක් වෙන්නේ රුපියල් 850යි. ඔයාලා සයිස් චාට් එකෙන් බලලා ඕනි සයිස් එක කියන්න. අපි එතකොට available colours designs එවන්නම්. හෝල්සේල් ගන්නත් පුළුවන් හයේ පැක් තියෙන්නේ. හෝල්සේල් ප්‍රයිස් දැනගන්න අපිට WhatsApp message එකක් දාන්න. මේ තියෙන්නේ double XL size. මේ තියෙන්නේ 3XL size blouse එකක්. ඔන්න ටිකක් ලොකු අයට අඳින්න පුළුවන් මේ පාර බ්ලවුස් සෙට් එකක් ඇවිත් තියෙනවා. ඉතින් ඔයාලට කැමති ඩිසයින් සිලෙක්ට් කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ 4XL size. ඉතින් මේ මැටීරියල් එක ඇඟට පහසු මැටීරියල් එකක්. සිල්ක් නෙමෙයි. මේ තියෙන්නේ 5XL size. ඉතින් ඔයාලට පේනවත් ඇති ගොඩාක් ලොකු බ්ලවුස් එකක් මේක. සයිස් චාට් එක දාන්නම්. ඔයාලට තියෙන්නේ ඔයාලට හරියන සයිස් එක අපිට එවන්න. ඊට පස්සේ අපි available designs වලට දාන්නම්. ඉතින් හෝල්සේල් ගන්න ඕනේ අයත් අපිට මැසේජ් එකක් දාන්න. අපි එතකොට හෝල්සේල් ප්‍රයිස් එක කියන්නම්. අනිවාර්යෙන් සයිස් 6න් 6 පැක් එක තමයි ගන්න ඕනේ හෝල්සේල් ගන්න අය. ඔයාලට ලස්සන බතික් ෆ්‍රොක් ගෙනත් තියෙනවා අපි. මෙන්න මේ වගේ ෆ්‍රොක් ඩිසයින් එකක් ඇවිත් තියෙනවා. මේ බටන්ස් ඔක්කොම ඕපන් කරන්න පුළුවන් විදිහට තමයි තියෙන්නේ. මීඩියම් ඉඳලා 4XL වෙනකම්ම තියෙනවා. සයිස් චාට් එක දාන්නම්. ඔයාලට හරියන සයිස් එක අපිට එවන්න. අපි එතකොට available designs එවන්නම්. මේ වගේ ඔන්න ලස්සන හරිම අන්කොමන් ඩිසයින්ස් තියෙන්නේ. ඉතින් තැන තැන රස්තියාදු වෙන්න ඕනේ නෑ. ඔන්න ලස්සන ඩිසයින්ස් වලින් බතික් ෆ්‍රොක්ස් ඇවිත් තියෙනවා ගන්න පුළුවන්. හොඳම හොඳ කොටන් මැටීරියල් එකේ තමයි මේවා කරලා තියෙන්නේ. ඉතින් මේ ෆ්‍රොක් එකක් ඔයාලට 1850කට ගන්න පුළුවන්. මේ විදිහට කොලර්ස් දාලා බටන්ස් ඔක්කොම ඔයාලට ඕපන් කරන්නත් පුළුවන්. හරිම හයි ක්වොලිටි ෆ්‍රොක් එකක්. ඉතින් බතික් ඩ්‍රෙස් වලට කැමති අයට පුළුවන් ඔන්න ඕඩර් එකක් ප්ලේස් කරගන්න. තව ඩිසයින් එකක් තියෙනවා, මං ඒකත් දැන් පෙන්නන්නම්. තියෙන්නේ අනිත් ඩිසයින් එක. ඉතින් ස්ලීව්ලස් අඳින්න කැමති නැති අයට මෙන්න මේ ලොං ස්ලීව් තියෙන ෆ්‍රොක් එක ගන්න පුළුවන්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 1900යි. මේකත් මීඩියම් ඉඳලා 4XL වෙනකන් අඳින්න පුළුවන්. ඉතින් ඔයාලා සයිස් චාට් එක බලලා ඕනි සයිස් එක කියන්න. අපි එතකොට අවේලබල් ඩිසයින්ස් ටික එවන්නම්. මෙන්න මේ වගේ හරිම ලස්සන ෆ්‍රොක් එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. අනිවාර්යෙන් සයිස් චාට් එක බලලම ඕඩර් එක ප්ලේස් කරගන්න. හොඳම හොඳ කොටන් මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. බටන්ස් ඕපන් කරන්න පුළුවන්. ලබන සතියේ පොසොන් පෝය එන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ ලස්සන ප්ලීට් ස්කර්ට් එක අපෙන් ඕඩර් කරගන්න. ඔයාලට පේනවා ඇති හරිම හයි ක්වොලිටි ස්කර්ට් එකක් මේක. ඉතින් මේක ඉන 40 වෙනකන් ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. හොඳට ස්ට්‍රෙච් වෙනවා. මේකේ උස තියෙනවා 35. හොඳ ප්ලීට් එකක් තියෙනවා ඔයාලට පේනවත් ඇති. ඉතින් වැඩි උසත් නෑ කොටත් නෑ ගානට මේ ස්කර්ට් එක තියෙන්නේ. රුපියල් 1250 වෙන්නේ මෙන්න මේ ස්කර්ට් එක. හරිම ලස්සන ෆිට් ඔන් එකක් තියෙනවා. ඉතින් කැමති අයට පුළුවන් ඕඩර් එකක් ප්ලේස් කරගන්න. ඉතින් පොසොන් එකට අඳින්න ඕන නම් ඔයාලා ඕඩර් එක අද හෙටම දාන්න ඕනේ. මොකද මේකේ තියෙන්නේ හරිම සීමිත ප්‍රමාණයක්. ඒ හින්දා ඉක්මන් කරන අයට විතරයි මේ ස්කර්ට් එක ගන්න පුළුවන් වෙන්නේ රුපියල් 1250යි. ඉතින් ඔන්න ටිකක් චූටි ගෑනු ළමයින්ට ලස්සම ලස්සන ක්‍රොප් ටොප් එකක් අරන් ඇවිත් තියෙනවා. ඔයාලට ෆිට් ඔන් එකත් පේනවා ඇති. හරිම ලස්සන කියුට් ක්‍රොප් ටොප් එකක් මේක. මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේක ෆ්‍රී සයිස් එකක් විදිහට එන්නේ. බස්ට් එක 28 32 අතර ඉන්න කෙනෙක්ට තමයි මේ ක්‍රොප් ටොප් එක අඳින්න පුළුවන් වෙන්නේ. මේ විදිහට කොලර්ස් දාලා හරිම ලස්සනයි. ඉතින් ඩිසයින්ස් දෙකක් තියෙනවා. මම මේ අතේ තියන් ඉන්න එකයි ඩමි ඩ්‍රෙස් කරලා ඉන්න ඩිසයින් එකයි. ඔයාලට කැමති එකක් ගන්න පුළුවන්. මේ ක්‍රොප් ටොප් එක 750යි වෙන්නේ. ඉතින් මේ වගේ හරිම රිච් මැටීරියල් එකකින් තමයි ක්‍රොප් ටොප් එක කරලා තියෙන්නේ. ඔයාලට පේනවත් ඇති. හරිම හයි ක්වොලිටි මැටීරියල් එකක්. ඉතින් මේක ස්ට්‍රෙච් වෙන්නේ නැහැ. ඔයාලට පේනවත් ඇති. මේක ස්ට්‍රෙච් වෙන මැටීරියල් එකක් නෙමෙයි. ඒ හින්දා මහත අය ගන්න එපා. මේක උපරිම පොඩි බුරලකුත් තියලා පපුව 32 වෙනකන් අයට විතරමයි මේක අඳින්න පුළුවන්. ඉතින් ඔයාලට ෆිට් ඔන් එකත් බලා ගන්න පුළුවන් ඇති. හරිම ලස්සන ක්‍රොප් ටොප් එකක් රුපියල් 750යි වෙන්නේ. ඩිසයින්ස් දෙකක් තියෙනවා. ඔයාලා කැමති ඩිසයින්ස් එකක් සිලෙක්ට් කරලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න. ඔන්න ඔයාලට තව ලස්සන ක්‍රොප් ටොප් ඩිසයින් එකක් අරන් ඇවිත් තියෙනවා. මේක ටිකක් බැගි විදියට අඳින්න පුළුවන් ක්‍රොප් ටොප් එකක්. ඔයාලට ෆිට් ඔන් එකත් පේනවා ඇති. මෙන්න මේ වගේ ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. ඔයාලට කලර්ස් සිලෙක්ට් කරන්න පුළුවන්. මේ Hello Kitty design එකට කැමති අයට පුළුවන් කැමති කලර් එකක් සිලෙක්ට් කරගන්න. මේකේ 36 වෙනකන් විතරයි අඳින්න පුළුවන්. උස තියෙන්නේ 17යි. කලින් ක්‍රොප් ටොප් එකේ උස තියෙනවා අඟල් 17 හමාරක්. මේ කලර්ස් වලින් ඔයාලට සිලෙක්ට් කරලා බලලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න පුළුවන්. මේකෙත් ප්‍රයිස් එක වෙන්නේ 750යි. මේකේ මැටීරියල් එක පොප්කෝන් මැටීරියල් එක. ඉතින් ලස්සන ෆිට් ඔන් එකක් තියෙනවා. පපුව 36 වෙනකන් අඳින්න පුළුවන්. හරිම ලස්සන බැගි විදියට අඳින්න පුළුවන් ක්‍රොප් ටොප් එකක් තමයි මේක. මැටීරියල් එක පොප්කෝන්. ඉතින් කැමති අයට පුළුවන් ඔන්න කැමති කලර් එක තෝරගෙන ඕඩර් එකක් ප්ලේස් කරගන්න. තව ඩිසයින් එකක් තියෙනවා. මං ඒකත් පෙන්නන්නම්. ඉතින් ලබූබු ඩිසයින් එකට කැමති අයට පුළුවන් ඔන්න මේ ක්‍රොප් ටොප් එක ඕඩර් කරගන්න. පපුව 30 ඉඳලා 36ට වෙනකම් මේක අඳින්න පුළුවන්. කැමති කලර් එකක් සිලෙක්ට් කරලා ඕඩර් එකක් ප්ලේස් කරගන්නත් පුළුවන්. ඔන්න අපේ මහත ගෑනු ළමයින්ටත් ලස්සන කියුට් ක්‍රොප් ටොප් එකක් ගෙනත් තියෙනවා. මෙන්න මේ කලර්ස් වලින් ඔයාලට ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. බ්ලූ කලර් එක, මෙන්න මේ ක්‍රීම් කලර් එක, පර්පල් කලර් එක, ඒ වගේම ඩමි එකට අඳලා තියෙන ලස්සන බේබි පින්ක් කලර් එක. මෙන්න මේ කලර්ස් වලින් ඕඩර් එකක් ප්ලේස් කරගන්න පුළුවන් ක්‍රොප් ටොප් එක. මෙන්න මේ වගේ ලස්සන මැටීරියල් එකකින් තමයි කරලා තියෙන්නේ. ඔයාලට පේනවත් ඇති. මේ එකක්වත් ස්ට්‍රෙච් වෙන මැටීරියල් නෙමෙයි. ඔයාලට ගොඩ කල් අඳින්නත් පුළුවන් ඒ හින්දා. ඉතින් සාමාන්‍යයෙන් මම සයිස් මහත කෙනෙක්ටත් මේක අඳින්න පුළුවන්. බස්ට් එක 38 වෙනකන් ඕනෙම කෙනෙක්ට බය නැතුව මේ ක්‍රොප් ටොප් එක අඳින්න පුළුවන්. හරිම ලස්සන ක්‍රොප් ටොප් එකක්. මේකෙත් ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 750යි. කොටන් මැටීරියල් එක. මේකක්වත් සිල්ක් මැටීරියල් නෙමෙයි, කොටන් මැටීරියල්. ඉතින් ඔන්න කැමති අයට පුළුවන් ඕඩර් එකක් ප්ලේස් කරගන්න. ඉතින් අපි වෙසක් එකට කරපු මෙන්න මේ ක්‍රොප් ටොප් එක ඔයාලට පොසොන් එකටත් ඔන්න ගන්න පුළුවන්. මේකත් බස්ට් එක 28 30 32 අයට විතර අඳින්න පුළුවන්. උස තියෙනවා 17ක්. මේ ක්‍රොප් ටොප් එකේ උස තියෙනවා 17ක්. මේකෙත් උස 17යි. මේක නම් පොඩ්ඩක් ස්ට්‍රෙච් වෙනවා. ඒ වුණාට 32 වෙනකන් තමයි පුළුවන්. මේක රිබ් මැටීරියල් එක, හයි නෙක් එකක් තියෙන්නේ. මෙන්න මේ කලර් එක. මේකත් ඔයාලට රුපියල් 750කට ගන්න පුළුවන්. මේ කලර් එක විතරයි තියෙන්නේ. ඔන්න බොයිස්ලාට ලස්සන ටී-ෂර්ට් එකක් ගෙනත් තියෙනවා. ඩිසයින් එක බලා ගන්න කලින් කලර්ස් ටික බලාගෙන යන්න. පින්ක් කලර් එක, බ්ලැක් කලර් එක, මෙන්න මේ කලර් එක, මේ පාට. ඊළඟට ඔන්න ලස්සන ග්‍රීන් කලර් එකක් තියෙනවා. ඇෂ් කලර් එක, yellow, ඊළඟට මෙන්න මේ කලර් එක. ඉතින් මෙන්න මේ ලස්සන ටී-ෂර්ට් එක තමයි බොයිස්ලාට අරන් ඇවිත් තියෙන්නේ. මේ එක සයිස් එකක් එන්නේ මේක XL කියන සයිස් එකකින් එන්නේ. මේකේ පපුව වට ප්‍රමාණය බුරුලකුත් තියලා 38ක් තියෙනවා. එතකොට මේ ටී-ෂර්ට් එකේ උස තියෙනවා 28.5ක්, උර හිස තියෙනවා 18ක්. මේ වගේ අතටත් මේකේ ප්‍රින්ට් එකක් එනවා. බැක් එකට ප්‍රින්ට් එකක් එන්නේ නැහැ. ඉස්සරහට තමයි ලස්සන ප්‍රින්ට් එකක් එන්නේ. හරිම ලස්සන ටී-ෂර්ට් එකක් මේක. මැටීරියල් එක සිංගල් ජර්සි කොටන් මැටීරියල් එක. ඉතින් ඔයාලට මේ ටී-ෂර්ට් එකක් රුපියල් 850කට ගන්න පුළුවන්. කලර් සිලෙක්ට් කරන්න පුළුවන්. එක සයිස් එකයි තියෙන්නේ. මං කිව්ව සයිස් ඔයාලට හරියනවා නම් මැච් වෙනවා නම් ගන්න පුළුවන්. ඉතින් මේක කපල් ටී-ෂර්ට් එකක් විදිහට උනත් අඳින්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ ඔන්න. ලස්සනට මැච් කරලා අඳින්න පුළුවන් කලර්ස් දෙකකින් ගත්තොත්. ඉතින් ඕඩර් එකක් දාන්න පුළුවන්. එක ටී-ෂර්ට් එකක් වෙන්නේ 850යි. මේ විදිහට තමයි ටී-ෂර්ට් එක තියෙන්නේ. හරිම හයි ක්වොලිටි ලස්සන ටී-ෂර්ට් එකක්. ඉතින් වීඩියෝ එකේ ඔය පේන ටී-ෂර්ට් ඩිසයින්ස් තුන ඔයාලට මතකයි නේද? අන්න ඒ ටී-ෂර්ට් එකෙන් අපි ළඟ මීඩියම් සයිස් ටී-ෂර්ට්ස් තියෙනවා. අපි ළඟ ලාර්ජ්, XL, medium ඔය සයිස් තුනේම තිබ්බනේ. හැබැයි දැන් මීඩියම් ස්ටොක් එකක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට ටී-ෂර්ට් තුනක් ගන්න ඕනේ නැහැ. ඔයාලා කැමති කලර්ස් සිලෙක්ට් කරලා කැමති ඩිසයින් එකකින් එක ටී-ෂර්ට් එකක් වුණත් ගන්න පුළුවන් රුපියල් 900කට. මං ඔයාලට ඩිසයින්ස් ටික ස්ක්‍රීන් එකේ දැම්මා. ඔයාලට තියෙන කැමති ඩිසයින් එකෙන් ටී-ෂර්ට් එකක් තෝරගන්න, කලර් එකක් තෝරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ කලර් සෙට් එකක් තියෙනවා. ඔයාලා කැමති කලර් එකක් ඩිසයින් එකක් බලලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. මේ වගේ කලර්ස් තියෙනවා. ඔයාලා කැමති ඩිසයින් එක සිලෙක්ට් කරගන්න. මේ නම්බර්ස් ටී-ෂර්ට් එකේ ලස්සන බැක් ප්‍රින්ට් එකක් එන්නේ. ඉතින් මේ විශේෂම දේ තමයි තුනක් ගන්න ඕනේ නෑ. ඔයාලට එක ටී-ෂර්ට් එකක් වුණත් ගන්න පුළුවන්. අපි මේ ස්ටොක් එක ඉවර කරන්න ඕනේ තමයි දෙන්නේ. මීඩියම් සයිස් විතරයි තියෙන්නේ. මම සයිස් එකත් ඔයාලට දාන්නම් ඔහොමම. වයිට් කලර් එක, ලයිට් බ්ලූ, ලස්සන ග්‍රීන් එක, මේක ටිකක් ඩාර්ක් පින්ක් එකක්. ඉතින් ඔයාලට හොඳ ඔෆර් එකක් මේ හම්බ වෙන්නේ මේ ටී-ෂර්ට් එක. හරිම හයි ක්වොලිටි, හරිම ලස්සන ටී-ෂර්ට් එකක්. මං ඔයාලට එකක් පෙන්නන්නම්. මැටීරියල් එක හොඳටම හොඳයි. GSM අතින් ගත්තොත් මේක 190ක් විතර තියෙනවා. හොඳ හයි ක්වොලිටි ටී-ෂර්ට් එකක් ඔයාලට මේ හම්බ වෙන්නේ. ඉතින් මේ තියෙන මීඩියම් සයිස් ටී-ෂර්ට් එක. ඉතින් ඔයාලා කැමති කලර් එකක් සිලෙක්ට් කරගන්න. මේ විදිහට තමයි ටී-ෂර්ට් එක තියෙන්නේ. මීඩියම් සයිස් ටී-ෂර්ට් එක අඳින්න පුළුවන් පපුව 32 34 ඉන්න අයට විතරයි. අපි මේ ස්ටොක් එක ක්ලියර් කරගන්න ඕන හින්දා තමයි දෙන්නේ. එකක් වුණත් ඔයාලට ගන්න පුළුවන්. අපි කලින් දුන්නේ ටී-ෂර්ට් තුනේ ඔෆර් එකක් නේ. ඉතින් මේ ටී-ෂර්ට්ස් ටික ඉවර වුණාම ආයේ මේ ටී-ෂර්ට් එන්නේ නැහැ. ඒ හින්දා ඉක්මනින්ම ඔන්න ඕඩර් එක ප්ලේස් කරගන්න. ඔන්න ළඟ ළඟ වෙන පොසොන් පෝයටම අපි කරපු මෙන්න මේ ලස්සන බැගි ටී-ෂර්ට් එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මම මේ ෆිට් ඔන් කරලා ඉන්න සයිස් එක තමයි තියෙන්නේ. මේක බැගි ටී-ෂර්ට් එකක් විදිහට එන්නේ. සාමාන්‍යයෙන් මේ මම ඇඳා තව ඉඩ තියෙනවා මේකේ. පපු වට ප්‍රමාණය 40 වෙනකන් ඕන කෙනෙක්ට බය නැතුව අඳින්න පුළුවන්. GSM 220න් කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ප්‍රින්ට් එක මාර ලස්සනයි. හරිම හයි ක්වොලිටි ප්‍රින්ට් එකක් තියෙන්නේ. මේ ප්‍රින්ට් එක විතරයි තියෙන්නේ. මේ ඩිසයින් එකකින් විතරයි එන්නේ. මේ වගේ තමයි ටී-ෂර්ට් එක එන්නේ. ඔන්න කැමති අයට ඕඩර් එකක් ප්ලේස් කරගන්න පුළුවන්. ටිකක් ලොකුවට අඳින්න හරිම ෂෝක්, හරිම ලස්සන ටී-ෂර්ට් එකක්. දන්සල් වඳින්න එහෙම හරිම ලස්සන ටී-ෂර්ට් එකක්. ඉතින් ඔන්න කැමති අයට පුළුවන් මේක ඕඩර් කරගන්න. ඔයාලට මේ ටී-ෂර්ට් එක රුපියල් 950කට අපෙන් ගන්න පුළුවන්. GSM 220. හරිම හයි ක්වොලිටි ටී-ෂර්ට් එකක්. ලොකු ස්ටොක් එකක් තියෙනවා. ඉක්මනින්ම ඕඩර් එක ප්ලේස් කරගන්න. පොසොන් පොයට කලින් ඕන නම් ඔන්න ඉක්මනින්ම ඕඩර් එක ප්ලේස් කරගන්න. ඔන්න ඔයාලා ගොඩ දෙනෙක් අපෙන් ඉල්ලපු පොප්කොන් ටී-ෂර්ට් එක රීස්ටොක් කරලා තියෙනවා. ඉතින් මේකේ ලිමිටඩ් ස්ටොක් එකක් තමයි මේ පාරත් තියෙන්නේ. අපෙන් මුලින් ඉල්ලපු අයට දීලා තමයි අලුතෙන් ඕඩර්ස් දාන අයට දෙන්න වෙන්නේ. ඉතින් හරිම ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන. මේ වගේ ලස්සන කලර් සෙට් එකක් තියෙනවා. කලර් සිලෙක්ට් කරන්න බැහැ. අපි කලර්ස් තුනකින් ඔයාලට පොප්කොන් ටී-ෂර්ට් පැක් එක එවන්නේ. ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 2400යි. ඉතින් මේකේ මෙන්න මේ වගේ ප්‍රින්ට් එකක් තියෙන, හරිම සිම්පල් පොඩි ප්‍රින්ට් එකක් එන්නේ. ඉතින් මේකත් යුනිසෙක්ස්. ඔයාලට කපල් ටී-ෂර්ට් එකක් විදිහට උනත් අඳින්න පුළුවන්. ඔව් වට ප්‍රමාණය 42 වෙනකන් ඕන කෙනෙක්ට අඳින්න පුළුවන්. පොඩි බුරලකුත් තියලා 40 42 නම් මේක ඔයාලට ලස්සනට ෆිට් වෙයි. ඉතින් මේකත් කපල් ටී-ෂර්ට් එකක් හින්දා ඔන්න කලර්ස් තුනකින් අපි ඔයාලට දෙන්නේ මැච් වෙන විදිහට. ඉතින් මේ ඩිසයින් එක ඔයාලට හම්බ වෙනවා. මේ හරිම සිම්පල් ඩිසයින්ස් මේවට එන්නේ. මේ වගේ ඩිසයින් එකකින් තියෙන ටී-ෂර්ට් එකයි. ඊළඟට මෙන්න මේ ඩිසයින් එක. මේ ඩිසයින්ස් දෙකෙන් පාට කවලමේ තමයි ඔයාලට තුනක් එවන්නේ. කලර්ස් සිලෙක්ට් කරන්න බැහැ. එකිනෙකට වෙනස් ලස්සන කලර්ස් තුනකින් තමයි ඔයාලට මේ පැක් එක හම්බ වෙන්නේ. ඉතින් ටී-ෂර්ට් තුනේ පැක් එකම 2400 වෙන්නේ. ඉතින් මේක පොප්කොන් වුණාට හරිම සොෆ්ට් මැටීරියල් එකක්. හරිම සනීපයි මේ මැටීරියල් එක. ගොඩ කල් අඳින්නත් පුළුවන් මැටීරියල් එක පොප්කොන් හින්දා. ඉතින් මෙහෙම ඇද්දම ස්ට්‍රෙච් වෙන්නේ නැති හරිම හයි ක්වොලිටි මැටීරියල් එකක්. ඉතින් කැමති අයට පුළුවන් ඕඩර් එකක් දාගන්න, ලිමිටඩ් ස්ටොක් තියෙන්නේ. ඔන්න අද වීඩියෝ එකේ පෙන්නන අන්තිම අයිටම් එක තමයි ඔයාලා ගොඩ දෙනෙක් අපේ රික්වෙස්ට් කරපු මෙන්න මේ ප්ලාසෝ පෑන්ට් එක. ඉතින් මේකේ උස තියෙනවා 37ක්, ඉන ඇදෙනවා 48 වෙනකන්. ඉතින් ඒ හින්දා ඔන්න ටිකක් චබී කෙනෙක්ට උනත් මේ පෑන්ට් එක අඳින්න පුළුවන්. ඉතින් මේ විදිහට හොඳ ෆ්ලෙයාර් කරපු කලිසමක් තමයි මේක. මේ විදිහට මේ බලන්න කොච්චර ෆ්ලෙයාර් එකක් තියෙනවද කියලා මේ එක කකුලක වුණා. මේ විදිහට බැලුව බැලමට මේක ඇඳම ස්කර්ට් එකක් වගේ තමයි පේන්නේ. ඉතින් ගොල්ෆි එක ගොඩාක් පහළින් තියෙන්නේ. ඔයාලට පේනවත් ඇති සාමාන්‍ය පෑන්ට් එකට වැඩිය ටිකක් පහතින් තියෙන්නේ. ඒ හින්දා මහත කෙනෙක්ට මේක බය නැතුව අඳන් ඉන්න පුළුවන්. හරිම පහසුයි, හරිම කම්ෆර්ටබල්. ඉතින් මේ විදිහට තමයි පෑන්ට් එක එන්නේ. මේකේ විශේෂම දේ තමයි මෙන්න මේ හෙම් එක. මේ වගේ ලස්සන හෙම් එකක් මේකට එන්නේ. අනිත් පෑන්ට් වලට වැඩිය මෙන්න මේ වගේ ලස්සන හෙම් එකක් මේකට එනවා. ඒකෙන් මේ පෑන්ට් එකට තවත් අමුතු ලස්සනක් එකතු කරනවා. ඉතින් මං දැන් ඔයාලට කලර්ස් ටික පෙන්නගෙන යන්නම්. මේ තියෙන්නේ ෆොරෙස්ට් ග්‍රීන් කලර් එක. ඔයාලට කැමති කලර්ස් බලලා සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ සැමන් පින්ක් කලර් එක. උස තියෙනවා 37ක්. ඉතින් හොඳ උසක් තියෙනවා මේ පෑන්ට් එකට. ඊළඟට මෙන්න මේ ලස්සන බ්‍රවුන් කලර් එක. ඉතින් මේ එක පෑන්ට් එකක් වෙන්නේ රුපියල් 950යි. ඊළඟට බ්ලැක් කලර් එක. ඊළඟට වයිට්. ඇෂ් කලර් එක. අන්තිම කලර් එක මෙන්න මේ ලස්සන බ්ලූ කලර් එක. මේක නිකන් මිඩ්නයිට් බ්ලූ වගේ ලස්සන කලර් එකක්. ඉතින් මේකේ මැටීරියල් එක මසරාටි මැටීරියල් එක. ගොඩ කල් අඳින්න පුළුවන්, පාට යන්නේ නැහැ වොෂ් කරාම. හරිම හොඳ මැටීරියල් එකක් මසරාටි කියන්නේ. ඉතින් මං හිතනවා ඔයාලා අපේ CY pant එකට කැමති වුණා වගේම මේ පෑන්ට් එකටත් ගොඩක් ආස වෙයි කියලා. ඉතින් මේ පෑන්ට් එකක් වෙන්නේ රුපියල් 950යි. ඔයාලට කැමති ගාණක් ගන්න පුළුවන් කැමති කලර්ස් වලින්. ඉතින් ඉක්මනින්ම ඕඩර් එකක් ප්ලේස් කරගන්න එහෙනම්. ඔන්න එහෙනම් අද වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් මං හිතනවා ඔන්න මේ වීඩියෝ එකට ඔයාලා ගොඩාක් කැමති වෙන්න ඇති කියලා. ඉතින් අපේ කාන්තාවන්ට අන්ඩර්වෙයාර් එකේ ඉඳලා ලස්සන ලස්සන ඇඳුම් විශේෂයෙන්ම එදිනෙදා ගමන් වලට ඕනි කරන ටී-ෂර්ට් එතකොට පෑන්ට්ස් ගොඩාරියක් ඕන අරන් ඇවිත් තියෙනවා. ඒ හින්දා හරියට ඔයාලගේ සයිසස් බලලා ඔයාලට ඕන අයිටම්ස් ටික එකපාර අපිට WhatsApp කරන්න. ඒත් එක්කම අනිවාර්යෙන් අන්තිම මැසේජ් එක විදිහට ඔයාලගේ ඩීටේල්ස් ටික එවන්න. එතකොට අපි ඔයාගේ ඕඩර් එක දවසින් දෙකකින් ගෙදරටම එන්න සලස්වනවා. හිතන්නකෝ ඔයාලා ඕඩර් එක අද දැම්මා කියලා. අනිවාර්යෙන් දවස් දෙකක් ඇතුළත ඔයාලගේ ඕඩර් එක එනවා. ඔයාලා හරි විදිහට ඕඩර් එක දැම්මොත්. ඉතින් මේ හැම අයිටම් එකකටම ඩෙලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙනවා. ඉතින් අපි මෙච්චර අඩුවට අයිටම්ස් දීලා සමහරු අහනවා ඩෙලිවරි ෆ්‍රීද කියලා. නැහැ. ඔයාලා ඩෙලිවරි චාර්ජ් එකක් ගෙවන්න ඕනේ. ඉතින් රුපියල් 450 ඉඳන් තමයි ඩෙලිවරි චාර්ජ් එක පටන් ගන්නෙ. ඉතින් අනිත් තැන් වලට වැඩිය ගොඩාක් අපේ ඩෙලිවරි චාර්ජ් එක අඩුයි. අයිටම් එකකටම ඩෙලිවරි චාර්ජ් ගෙවන්න ඕනේ. හිතන්නකෝ ඔයාලා මොන හරි අයිටම් දෙකක් ගන්නවා කියලා. ඒ කියන්නේ මොන හරි පැක්ස් දෙකක්. එතකොට ඔයාලා ගෙවන්න ඕනේ ඩෙලිවරි චාර්ජ් එක 450යි. පැක් තුනක් හතරක් ගන්නවා නම් ඩෙලිවරි චාර්ජ් එක 550ක්. ඊට වැඩියෙන් ගන්නවා නම් ඔය වගේ 100 100 වැඩි වෙලා තමයි යන්නේ. හෝල්සේල් අපෙන් ගොඩාක් අය ඇඳුම් ගන්නවා. ඉතින් අපි මේ වීඩියෝ එකේ අපේ අයිටම්ස් වල හෝල්සේල් ප්‍රයිස් කියන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඉතින් අපෙන් අරගෙන කෙනෙක්ට ඒක සෙල් කරද්දී අපි හෝල්සේල් ප්‍රයිස් කොහොම එක හරි නැහැනේ. ඉතින් අපි මේ කියනවට වැඩිය ටිකක් අපේ හෝල්සේල් ප්‍රයිස් එක අඩුයි. ඒ හින්දා අනිවාර්යෙන් අපිට මැසේජ් එකක් දාලා හෝල්සේල් ප්‍රයිස් අහන්න. අපි මේ පෙන්නන හැම අයිටම් එකක්ම හෝල්සේල් දෙන්නෙත් නැහැ. අයිටම් එක පෙන්නද්දී අතරතුර කියනවා නම් මම හෝල්සේල් මේ අයිටම් එක දෙනවා කියලා. ඒ අයිටම් විතරයි හෝල්සේල් දෙන්නේ. ඉතින් ඔයාලට මොකක් හරි බිස්නස් එකකට අපෙන් අයිටම්ස් ගන්න ඕන නම්. පුංචි වෙනස්කමක් අපිට කරලා දෙන්න පුළුවන්. පොඩියට මිල අඩු කිරීමක් කරලා දෙන්න පුළුවන්. අපි හෝල්සේල් දුන්නේ නැති වුණත් හැබැයි ඔයාලා ටිකක් ලොකු ප්‍රමාණයක් ඇනවුමක් අපිට දාන්න ඕනේ. වීඩියෝ එක ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බැලුවා නම් අනිවාර්යෙන් අපිට කමෙන්ට් එකක් ලයික් එකක් දාගෙන යන්න. ඉතින් අදම නම් මේ වීඩියෝ එක ඔයා බලන්නේ අනිවාර්යෙන් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද අපි මේ වගේ ලස්සන හයි ක්වොලිටි ප්‍රයිස් එක අඩුවෙන් හැමදාමත් ඔයාලට ඇඳුම් අරන් එන්න තමයි ඉන්නේ. ඉතින් ඔයාලට මොනවාම හරි අයිටම් එකක් අපෙන් ඕනේ නම් අනිවාර්යෙන් ඒකත් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් අද වීඩියෝ එකේ විනර්වත් මම සිලෙක්ට් කරලා ස්ක්‍රීන් එකේ දාන්නම්. මොකද හරිම කාර්යබහුලයි මේ ටිකේ. අනිවාර්යෙන් විනර්ව මම සිලෙක්ට් කරලා වීඩියෝ එක එඩිට් කරද්දි ස්ක්‍රීන් එකේ දානවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් හැමදාමත් වාව් ගර්ල් එකේ ඉන්න ඔයාලට ගොඩක් ස්තුතියි. එහෙනම් අදට ගිහින් එන්නම්. බයි.